samantha cakkavalesu antra gacchantu devata sandhammam muni rajanse sunantu sangha mokkhadam dhammam savana kalo ayam bhadanta dhammam savana kalo ayam bhadanta dhammam savana kalo ayam bhadanta namo tassa bhagavato arahato samma sambuddhassa namo tassa bhagavato arahato samma sambuddhassa namo tassa bhagavato arahato samma sambuddhassa saddha sampanna සම්යදෘෂ්ටික කාරුණික බෞද්ධ පින්වත්නි තුන් ලෝක ධාතුවක් සංසාර සාගර කතරින් එතර කරවලා අමෘත අමා මහ නිර්වාණ ධාතුවේහි පිහිටවනුවස් සාරා සංකේය කප් සුවහසක කාලයක් පාරමී ගුණධම් සම්පූර්ණ කරලා මරසින් බිඳ දමලා සෞනේ ගෙවා මහ පොළොව කම්පා කරවමින් ගගනෝදර ගුගුරා පැන නංවමින් ලෞතුරා සම්මා සම්බුදු පදවි ලැබූ ඒ අසහාය ගුණ ඇති නිදුකානන් වහන්සේගේ ලෞතුරු බුදුමමින් ලොවට ඇද හැලුණු මధుර මනෝහර උතුම් ශ්‍රී සද්ධර්මීය සසර දුක්ගිනි නිවන සද්ධර්මය මාර වටවලල්ලෙන් එතර කරවන ශ්‍රී සද්ධර්මය අපට නිවන් මඟ කියලා දෙන ඒ සොඳුරු සුන්දර උතුම් ස්වක්කාතාදී ගුණ හයකින් විරාජමානව ණය අනන්ත ණය සාගරයකින් ප්‍රතිමන්විත ඒ ශ්‍රී සද්ධර්ම රත්නය තුල පින්වත්නි අපට බුදුරජාණන් වහන්සේ ලස්සන ප්‍රතිපදාවක් දේශනා කළා මේ සංසාර දුක්ගිනි නිවන්නට ඒ මේ සංසාර දුක්ගිනි නිවන්නට දේශනා කොට වදාළ ඒ සුඳුරුතර උතුම් ප්‍රතිපදා මාර්ගය නානාවිධ ක්‍රමයෙන් උපලක්ෂිත වෙන අතරට සීල සමාධි ප්‍රඥා කියන මේ ත්‍රිශික්ෂා මුඛයෙන් වදාළ මේ නිවන් මාර්ගයේ පිළිබඳ විවරණය කරන නිවන් මඟ දහම් පන්තියටයි අදත් මේ පින්වතුන් සහ සම්බන්ධ වන්නේ පින්වත්නි සීල ශික්ෂාව පිළිබඳ සාකච්ඡා කරගෙන දැන ඉගෙනගෙන ආයන අතරතුරදී අපි මේ සීලය පිළිබඳ බොහෝ කරුණු කාරණා දැන් ඉගෙන ගත්තා ඒ සීලය මොන ආකාරද කීව දෑරුම් වෙනවද පිරිසිදු වෙන්නේ අපිරිසිදු වෙන්නේ ඒ වගේ මේ උතුම් සීලය ලක්ෂණ රස පච්චපාඨාන පදට්ටාන මොන අර්ථයෙන් සීලය වෙනවද මේ කරුණු ගොඩාක් අපි සාකච්ඡා කරලා පරස්පස්වැදෑරුම් වූ සීලය අතරට ප්‍රාතිමොක්ෂ සංවර සීලය පිළිබඳ විවරණය කරන මොහොතේ ගිහියන්ගේ ප්‍රාතිමොක්ෂ සංවර සීලය නම් වූ පංචශීල ධර්මයේ පිළිබඳ කතා කරනකොට ඒ මේ පංචශීල ධර්මයේ පළවෙනි ශික්ෂා පදය පාණාති පාතා වේරමණී කියන මේ ශික්ෂා පදයේ පිළිබඳ ගැඹුරින් බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ අර්ථ විවරණ මේ වෙනකොට අපි බොහෝ ප්‍රමාණයක් දැන ඉගෙන ගත්තා දැන් ලෝතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ඒ පාණාති පාත ශික්ෂා පදේ පානෝ කියන මේ ප්‍රාණියා පිළිබඳව එවැගේම ප්‍රාණාති ඝාතයක් කළ හැකි චේතනාව පිළිබඳව ඒ වදක චේතනාව පිළිබඳව ඒ චේතනාවෙන් සමන්වාගත වන පුද්ගලයා පිළිබඳව එවැගේම මරණයක් සිද්ධ කළ හැකි කරුණු සිය දහස් ගණනින් මේ වෙනකොට අපි දැන් ඉගෙන ගත්තා දැන් අපි මාතෘකා වශයෙන් ගත්තොත් මාතෘකා 29ක් තබලා තමයි බුදුරජාණන් වහන්සේ පාණාතිපාතයේ සිද්ධ වෙන ක්‍රම දහස් ගණනක් දේශනා කොට වදාළේ ඒ අතරට දැන් දේශනා මාලාවන් ගණනාවක් තිස්සේ අපි සාකච්ඡා කළා
සාමං මාත්‍රකාටිකා අපි මතක් කළොත් සාමං අදිට්ඨාය දූතේන දූත පරම්පරාය විසක්කීන දූතේන ගත පච්චාගතේන දූතේන රහෝ අරහෝ සංඤී අරහෝ රහෝ සංඤී රහෝ රහෝ සංඤී අරහෝ අරහෝ සංඤී කායේන සංවර්ණේති වාචාය සංවර්ණේති කායේන වාචාය සංවර්ණේති ලේකාය සංවර්ණේති දූතේන සංවර්ණේති ඕපාතං අපස්සේනං උපනික්කිපනං කියන මෙන්න මේ මාතෘකා ටික මේ වෙනකොට අපි සාකච්ඡා කළා. දැන් පින්වත්නි මේ මාතෘකාවල සාකච්ඡා කළ ක්‍රම දහස් ගණන අතරට විශේෂයෙන්ම උද්දිස්ස අනුද්දිස්ස ભેදය දැන් අපට හොඳට මතකයි. හැම ප්‍රයෝගයක්ම උද්දිස්ස අනුද්දිස්ස වශයෙන් බෙදෙන හැටි සාකච්ඡා කළා. මේ මාතෘකා 29 පිළිබඳ අපි සමාලෝචනයක් පසුව සාකච්ඡා කරමු. දැන් කාල වේලා නැර පින්වත්නි අද අපට සාකච්ඡා කරන්න තියෙන මාතෘකාව තමයි රූපූපහාරෝ කියලා කියන්නේ. දැන් සාකච්ඡා කරගෙන ආපු මාතෘකා ගණනාවේ අද අපිට තියෙන මාතෘකාව තමයි රූපෝපහාරෝ. මේ රූපෝපහාරෝ කියලා මාතෘකාව යටතේ සතෙක් මරන්නට පුළුවන්, මිනිස්සෙක් ඝාතනය කරන්න පුළුවන් ක්‍රම ගණනාවක් දේශනා කරලා තියෙනවා. ඒ අතරට රූපෝපහාරෝ නාම අමනාපිකං රූපං උපසංහරති භයානකං බේරවං හිමප්පසීත්වා උත්තසීත්වා මරිසති තේ සචේ මරති පානාති පාතෝ. ඒ කියන්නේ මේ රූපෝපහාරෝ කියලා කියන්නේ රූප දැක්වීමෙන් සත්වයෝ මරණ හැටි. යම් කිසි කෙනෙක් රූපයක් දක්වලා මරණයට පත් කරන ආකාරය තමයි දේශනා කරන්නේ. ඒකදී රූපෝපහාරය කියලා කියන්නේ අමනාපිකං. ඒ කියන්නේ අපි ප්‍රියමනාප නැති අප්‍රිය අමනාප වුණු. රූපං උපසංහරති රූපයක් පෙන්නවා. කොහොමද? භයානකම් භයානක වූ, බේරවං භයජනක වූ. ඉමං පස්සීත්වා මේ රූපය දැක උත්තසීත්වා මරිසති තී බිය වෙලා තැතිගෙන මැරෙන්නේ ඇයි? එහෙම රූපයක් එළවනවා නම් සචේ මරති ඉදින් මැරෙනවා නම් ඒ මරණ අරමුණෙන් රූපය එළවලා මරණු කැමති පුද්ගලයා පානාති පාතෝ පානාති පාතයක් වෙනවා. එතකොට එතනදී බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ පින්වත්නි පැහැදිලි වෙන්නේ මේ කාරණේ. දැන් අපට දැන් මේ වෙනකන් අපි සාකච්ඡා කරපු ක්‍රම අතර තවත් එක් ක්‍රමයක් මේ. අපිට යම්කිසි කෙනෙක් මරන්න යොදන්න පුළුවන් උපක්‍රමයක්. අපි හිතමු යම්කිසි කෙනෙක් අප්‍රිය අමනාප දැකපු ගමන් තැතිගන්න බය වෙන විදිහේ භයානක රූපයක් එක්කෝ ස්වභාවයෙන්ම බයජනක කෙනෙකුට නැත්තම් තනියෙන් ඉන්න වෙලාවක භයෙන් ඉන්න වෙලාවක ඒ කෙනා මරණු කැණතිව මරණ චේතනාවෙන් අර වගේ එකපාරම භයජනක රූපයක් මෙයාට දකින්න සලස්වනවා. ඉතින් ඒ රූපය දැකලා අර එකපාරම භය වෙලා තැතිගෙන මරණයටපත් වුණා නම් අර රූපය ලබු කෙනාට පානාතිපාත අකුසලයේ සිද්ධ වෙනවා. ඒ තමයි පළවෙනි කාරණය. ඊළඟට දේශනා කරනවා තම් මනාපිකං රූපං උපසංහරති ඉමං පස්සීත්වා අලාභකේන සුස්සීත්වා මරිසති ඉති මරති පානාතිපාතෝ. ඒ කියන්නේ පුද්ගලයාට සමහර වෙලාවට මනාපිකම් ප්‍රියමනාප වුණු රූපං උපසංහරති රූපයක් එළවනවා. ඉමං පස්සීත්වා මේ රූපය දැක අලාභකේන සුස්සීත්වා නොලැබීම නිසා වියලිලා මරිසති ඉති මැරෙන්නේ යයි මරති පානාතිපාතෝ. ඉතින් ඒ පුද්ගලයා මැරුණොත් පානාතිපාත අකුසලයක් වෙනවා. ඒ කියන්නේ ප්‍රියමනාප රූප තියෙනවා එක එක සත්වයෝ කැමති. ඉතින් ඒ ප්‍රියමනාප රූපයක් පෙන්නවා මරණු කැමැතිව. ප්‍රියමනාප රූපේ පෙන්නලා ඒ පුද්ගලයාට ඒ ප්‍රියමනාප රූපේ නොලැබීම නිසා ඒ ගැන හිතලා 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 ඒකෙම්ම දුක් වෙලා ඒකෙම්ම වියලිලා ආසාවෙන් වියලිලා මරණයටපත් වෙනවා. එහෙම වුණොත් මරණ චේතනාවෙන් අර ප්‍රියමනාප රූපේ ලෝපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඒක තව ටිකක් පැහැදිලි වශයෙන් දේශනා කරනවා. අමනාප රූපන් තස්ස සමීපේ ඨපේති.
අමනාප රූපයක් ගත්තාම භය ජනක අමනාප රූපයක් අරගෙන ඒ මරණ කැමැති පුද්ගලයාගේ සමීපෙන් ගිහින් තියෙනවා. එහෙම නැත්නම් අත්තනාවා යක්ක පේතාදී වේසංගහෙත්වා තිටති. තමන් හරි යක්ෂ ප්‍රේතාදීන්ගේ වේශයක් අරගෙන ඒ පුද්ගලයා සමීපයේ ඉන්නවා. තස්ස උපසංහරේන මරණේ පානාති පාතෝ. අනෙමෙදි රූපයක් එළවීමේදී ඒ පුද්ගලයා තැතිගෙන මරණයටපත් වුනොත් පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. සමහර වෙලාවට අපි අතින් ඔය වගේ අකුසල් සිද්ධ වෙන්න පුළුවන්. සමහරවිට මරණ චේතනාව තරහකාරී එක මරණ චේතනාවක් ඇති වෙලා පාරේ තනියෙන් කලවරේ එන වෙලාවක අපිට පුළුවන් එක පාරම මේ පුද්ගලයා පිළිබඳ තරහකුත් තියෙනවා සියුම්ව හරි මරණු කැමැති මරණ චේතනාවකුත් පහළ වෙනවා. එතකොට පුද්ගලයෙකුත් වෙනවා පුද්ගලයෙක් බවක් දන්නවා මරණ චේතනාවක් තිනවා. දැන් උපක්‍රමයේ තමයි බය කරන එක. පාරම පැනලා බය කරනවා. නැත්නම් යක්ෂ ප්‍රේතාදි වේශයක් අරගෙන පාරේ කරවලේ පේන්න ඉන්නවා. අර පුද්ගලයක පාරම බය වෙලා තැති අරගෙන හුස්ම හිර වෙලා හරි මොකක් හෝ හේතුවක් නිසා මරණයටපත් වුනොත් අන්න අර කෙනාට පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. සචේ තදේව රූපං ඒකසච්ච මනාපං හෝති. ඔන්න ඊළඟට දේශනා කරනවා ඉතින් එකම රූපේ සමහර අයට බය වුණාට සමහර අය වට කැමති. එකම රූපයේ සමහර අය බය වෙනවා සමහර අය එවැනි රූප වලට බය වෙන්නේ නැහැ. එවැනි රූප වලට ඒ අය කැමති. යම් මේකින් යම් කෙනෙකුට එළවන ලද රූපය දැන් බය කරලා මරණ අදහසින් තමයි අර යක්ෂ පේතාදී යම් කිසි රූපයක් අරගෙන බය කරලා මරණ අදහසින් නම් රූපේ දැක්ුවේ ඒ කෙනාට ඒ රූපේ ප්‍රියමනාප වෙලා කියන්න බෑනේ යකෙකුට ප්‍රේතයෙකුට හරි පෙම්බැන්දු. ඉතින් එහෙම මනාප ප්‍රියමනාප වෙලා අලාභකේන සුසීත්වා මරති නොලැබීමෙන් වියලිලා මැරෙයිද විසංකේතෝ. මොකද මේ පුද්ගලයාගේ අදහස තිබ්බේ බය කරලා මරන්න. බය කරලා මරන්න රූපේ දැක්වහම ඒ රූපෙට ආරේ ආසාව ඇති වෙලා නොලැබීමෙන් වියලිලා මැරුණොත් එතකොට රූපේ දක්වපු කෙනාට පානාතිපාතයක් වෙන්නේ නෑ. එයාගේ අදහස තිබ්බේ බය කරලා මරන්න. නමුත් අර පුද්ගලයා ඒ රූපෙට ආසාවේ තමයි නොලැබීමෙන් මැරෙන්නේ. එහෙම වුණොත් විසංකේතෝ පානාතිපාතයක් සිද්ධ වෙන්නේ නෑ. මනාපීපි ඒසේව නයෝ මනාප රූපෙත් එහෙමයි. කෙනෙකුට මනාප රූපයක් ලස්සන රූපයක් පෙන්නනවා මේක දැකලා මේකට ආසාවේ නොලැබීම නිසා වියලිලා මරණයටපත් වේ කියලා. නමුත් ඒ රූපේ දක්වනකොටම අරයා බය වෙලා මරණයටපත් වුණොත් එහෙම වුණොත් ඒත් විසංකේතෝ. ඒත් පානාතිපාත අපසලේ සිද්ධවන්නේ නැහැ. අතපන උස්සීසීත්වාවා අලාභකේන වාති අවිචාරෙත්වා. ඉතින් තැතිගෙන හරි නොලැබීමෙන් වියලිලා හරි මැරෙන්නේ ඇයි කියලා අවිචාරෙත්වා එහෙම විශේෂයක් කරන්නේ නැතිව කේවලං මුදෙක් පස්සීත්වා මරිසතිති දැක මැරෙන්නේ ඇයි උපසංහරති එළවන්නේ නම් උත්තසීත්වාවා සුතිත්වාවා තැතිගෙන හරි නොලැබීමෙන් වියලිලා හරි මතේ පානාතිපාතෝ මැරුණු කලෙහි පානාතිපාතේම තමයි. කියන්නේ භය වෙලා හෝ මැරේවා එහෙම නැත්නම් නොලැබීමෙන් හෝ මැරේවා කියන චේතනාවක් නැතුව රූපයක් දක්වනවා මරණ අදහසින්. එහෙම දක්වලා අර ක්‍රම දෙකෙන් මොකකින් මැරුණත් රූපය දක්වපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. එතකොට ඔය වගේ දේවල් සමහර වෙලාවට අපිට කරන්න පුළුවන් ආසාවෙන් ඉන්න කෙනෙකුට නේද? ආසාවෙන් ගොඩාක් ආසාවෙන් ඉන්න කෙනෙකුට එයා ආසම දෙයක් චුට්ටක් පෙන්නවා. පෙන්නලා ඊට පස්සේ ඒක ආයෙ පෙන්වන්නේ නැහැ. ඒක නොලබෙන්නම සලස්සනවා. එතකොට අර පුද්ගලයා අර්ක කෙරෙහි හිතලා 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 ඒකෙම්ම වියලිලා මරණයටපත් වුනොත් යම් මේකින් අර මරණ චේතනාවෙන් රූපයේ මනාප රූපයේ ලැබු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. දැන් ගොඩාක් බඩගින්නෙන් ඉන්න සතෙකුට අපිට පුළුවන් ඒ සතා මරණු කැමැතිව මරණ චේතනාවක් ඇතිව ඒ සතාට ආහාර පෙන්නන්න. හැබැයි ඒ සතාට ළඟට එන්න බෑ ආහාර ටික කන්න. එක්ක එහෙම හේතුවක් නැත්නම් ආහාර ටික පෙන්නලා පෙන්න ඉඳලා අර සතා ඒකට කෙල කියලා ආසාවේ බලාන ඉඳලා අන්තිමේදී ඒකෙන්ම විල්ලා මරණයටපත් වෙනවා. ඒ ආසාව වැඩි වුණාම මිනිස්සු මැරෙනවා.
ඒ ආසාව වැඩි වෙලා අර සත ආහාර ගැන ආසාව වැඩි වෙලා මරණයටපත් වුණොත් අර මරණ චේතනාවෙන් ආහාරය ලොබු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඉතින් ඒ වගේම තමයි ප්‍රිය මනාප රූපී වගේ තමයි අප්‍රිය රූපත් ওই විදිහට පුළුවන්. සමහර අය ඉන්නවා ඒ අය ගොඩාක් අප්‍රිය දේ අප්‍රිය රූප තියෙනවා. එවැනි රූප ගෙනල්ලා කාමරේ තියෙනවා. අපි කියමු සමහර අය ඉන්නවා මලමිනි වලට ඇට සැකිලි වලට අකමැති කියලා. ඉතින් ගෙනල්ලා අට සැකිල්ලක් කාමරේ එල්ලනවා බය වෙන්න. බය වෙලා ලෙඩ වෙලා හරි මැරෙයි කියලා. ඉතින් එහෙම මනාප හරි අමනාප හරි රූපයක් එලවලා ඒ නිසා හටගත්තු රෝගයකින් පහු කාලෙක හරි අවුරුදු 10ක් 15ක් 20ක් හරි ගිහිල්ලා අර පුද්ගලයා මරණයටපත් උනත් රූපේ එලවපු ඇසිල්ලෙහි අර රූපේ එලවපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඒ නිසා මෙන්න මේ කාරණෙත් අපට හොඳට අපේ ජීවිතයට එකතු කරගෙන ඔය කියන කාරණිය තුලිනුත් අපි අතින් පානාතිපාතය සිද්ධ වෙන්න පුළුවන්. ඔය මාත්‍රිකා පිළිබඳ වුණා හරි අහන්න තියෙනවා. ඔය තමයි රූපෝපහාර කියන මාත්‍රිකා. සත්තු මරන්න පුළුවන් කම අපි හිතන්නේවත් නැති එවන්නේ නේද? ඊළඟ මාත්‍රිකාව මොනවා හරි ගැටලුවක් තිබ්බොත් අහන්න. රූපයක් විතරද ඒක ශබ්දයකින් ඒවගෙන අපෝ දැන් ඒක තමයි ඊළඟට එන්නේ. ඊළඟ මාත්‍රිකාව තමයි සද්දූපහාර. දැන් මේ රූපය ගැන කතා කළේ ඊළඟට ශබ්දයකින් සත්තු මරන්න පුළුවන්. ඒ සද්දයක් ඒ වගේම තමයි අමනාපිකං සද්ධං උපසංහරති භයානකං භේරවං. භයානක භය භේරව වූ අමනාපික සත්වයක් මරණ අදහසින් යම් කිසි සත්වෙක් වෙත එළවනවා. හිමන් සුත්වා උත්තසීත්වා මරිසතිති මේක අහලා තැතිගෙන මැරෙන්නේ ඇයි සතේ මරතේ ඉඳින් ඒ සත්වයා මැරෙනවා නම් පානාතිපාතෝ පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඒකම අනිත් පැත්ත තමයි මනාපිකං සද්දං උපසංහරති ප්‍රියමනාප රූපයක් සබ්දයක් අස්සවනවා ප්‍රේමණීයං හදයාංගමං ප්‍රේමණීය වූ හදයාංගම වූ රූපයක් සබ්දයක් අස්සවනවා ඉමන් සුත්වා මේක අසලා අලාභකේන සුසිත්වා නොලැබීමේ වියලිලා මරිස්සතීති මැරෙන්නේ යයි මරති පානාතිපාතෝ ඉඳින් මැරෙනවා නම් පානාතිපාත වෙනවා. එතකොට අර රූපයේ වගේම තමයි අපිට කෙනෙක් අකමැති භයානක සද්දයක් රූපයක් දක්වන්නේ කන් දෙකට භයානක සද්දයක් ඇති කරන්න පුළුවන්. ඊළඟට භයානක කියන්නේ හෘද රෝගයකින් පෙළෙන කෙනෙකුට වැඩි හඬ තියෙන සද්දයක් සින්දුවක් හරි වැඩි හඬ ඇතුව දාන්න පුළුවන් මරණ අදහසින්. ඒ හඬ දරා ගන්න බැරුව සමහරවිට අර හෘදයාබාධ තියෙන කෙනෙක් මරණයටපත් වෙන්න පුළුවන්. එහෙම වුණොත් මරණ චේතනාවෙන් නම් ඒ උපක්‍රමයේ කියලා ඒත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. එකපාරම සත්වයෝ භය කරන්න පුළුවන්. සමහර අර මීමින්නෝ කියන සත්වය එහෙම මෝ జాතිය මීමින්නෝ එහෙම එකපාරම භය කළොත් මැරිලම වැටෙනවා. ඉතින් ඒ වගේ එහෙම සත්තු සද්දයක් කරලා භය කරලා මරණයටපත් කරන්න පුළුවන්. ඊළඟට ඔය කොටි සමහරලාට සිංහයෝ එහෙමත් සත්තු ගාවට ගිහිල්ලා එකපාරම භය බේරව සද්දයක් කළාම මේ භයට සමහර සත්තු මැරෙනවා. ඉතින් එහෙමත් මරන්න පුළුවන්. අපටත් ඔය දේ කරන්න පුළුවන්. ඒ සමාට ආසාවෙන් ඉන්න සින්දුව ආසාවෙන් ඉන්න කෙනෙකුගේ කටහඬ අපට අස්සවන්න පුළුවන්. අපි කියමු එක්ක බිනිඳ නැති වෙලා නැත්තම් දරුවෙක් නැති වෙලා ඒ අය දරුවා ගැන හිත හිතා ඉන්නේ. ඊට පස්සේ කෙනෙක් මෙයාගේ දුක වැඩි කරලා මේ දරුවා මැත්තේ දුක වැඩි කිරීමේ අදහසින් ඒ සඳහා මරණ අදහසින් අර ළමයා ඉස්සර කියපු සින්දුවක් හරි පටිගත කරගෙන ඉඳලා නැත්තම් ඒ කටහඬින් හරි අර අම්මට ඇහෙන්න පැත්තක ඉඳලා හීට කියන්න බලුවා. එතකොට අම්මට ආන් ආපහු අර පුතා මතක් වෙලා අනේ පුතා නොලැබීම නිසා ඒ පුතාගේ හඬ නැවත අහන්න නොලැබීම නිසා ඒ ගැන කල්පනා කළේ අම්මා මරණයටපත් වෙන්න පුළුවා. ඉතින් මරණ චේතනාවෙන් නම් ඒක එළෙව්වේ අර කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. දරුවෙක් නම් ඒ වැඩේ කළේ ඉතින් ආනන්තරීය පාප කර්මත් සිද්ධ වෙනවා. ඒ නිසා ඔය කියපෝ ශබ්ද උපසංහරණය කරලා රූප උපසංහරණය කරලා අම්මා තාත්තා මරණයටපත් වුනොත් ආනන්තරීය පාප කර්මයක් සිද්ධ වෙනවා. ඊළඟ එක තමයි මේ මාතෘකාවේ තියෙන අනුන හරියන්න. ප්‍රියමනාප සමහර අය ඔය සමහර සුවඳ විලවුන් වර්ග තියෙනවා. හරි කැමති දේවල්. ඉතින් සමහර සත්තු ඉන්නවා ඒ සත්තුන්ට අපිට පුළුවන් නොඑක ආකාරයේ
සබ්ද ඇති කරවලා මම අර කිව්වාගේ මරණයටපත් කරන්න. ඊළඟ මාතෘකාව තමයි ගන්ධෝපහාර. ගන්ධෝපහාර කියන්නේ ගඳසුවඳ. ගඳසුවඳ වලින් සත්තු මරන්න පුළුවන්. අමනාපිකං ගන්ධං උපසංහරති දේගුච්ඡං පාටිකුල්‍යං. ඒ කියන්නේ අප්‍රිය පිළිකුල් වුණු අමනාපික වූ ගන්ධයක් ඉමං ගායිත්වා මේක ආග්‍රහණය කරලා ජේගුච්ඡතා පිළිකුල් භවෙන් පටිකුල්‍යතා අප්‍රියා භවෙන් මරිස්සති ඉති මැරෙන්නේ යයි මරති පානාතිපාතෝ පානාතිපාත කුසලේ සිද්ධ වෙනවා. ඒක මානිත් පැත්ත මනාපිකං ගන්ධං උපසංහරති මනාපික ගන්ධයක් ඒ පුද්ගලයාට එළවෙනවා ඉමං ගායිත්වා ලාභකේන සුසිත්වා මරිස්සති ඉති මේක ආග්‍රහණය කරලා ඒ ගන්ධය නොලැබීම නිසා මරණයට පත්වන්නේ යයි කියලා. ඉතින් මැරෙනවා නම් පානාතිපාත කුසලේ සිද්ධ වෙනවා. ඉතින් අපට සමහර වෙලාවට භයානක ඉවසන්න බැරි දුගත කෙනෙකුට ලැබෙන්න සලස්වන්න පුළුවන්. ඉතින් ඒ දුගත දරා ගන්න බැරුව කෙනෙක් මරණයටපත් වෙන්න පුළුවන්. මරණ චේතනාවෙන් නම් ඒ කෙලෙව්වේ පානාතිපාත අකුසලයේ සිද්ධ වෙනවා. ඊළඟට යම් කෙනෙක් ආසාම සුවඳ වර්ගයක් තියෙනවා. ඒක දුර්ලභයි වෙන්න පුළුවන්. ඉතින් එවැනි සුවඳ ටිකක් මරණු කැමති ඒ කෙනාට පොඩ්ඩක් විඳින්න සලස්වලා ආපහු නෑ දෙන්නේ නෑ කියලා හංගලා තියන්න පුළුවන්. ඉතින් අර ආරක්කෙරේ ආසාවේ කල්පනා කරලා මරණයටපත් වුණා නම් අර සුවඳ එළවපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. මරණ චේතනාවෙන් නම් ඒක කළේ. මෙන්න මෙහෙම භයානක සුවඳ, ඒ වගේම අප්‍රියමනාප සුවඳ වර්ග, ප්‍රියමනාප සුවඳ වර්ග කොයි ආකාරයෙන් හරි එළවලා සත්වයක් මරන්න පුළුවන්. අර රූපූප සංහාරයේ වගේම අප්‍රිය සුවඳක් අප්‍රිය සද්දයක් දක්වලා ඒක කෙරෙහි පිළිකුල් භාවය නිසා මරණයටපත් වෙයි කියලා එළෙව්වා නම් එයා ඒකට ආසාවෙ මරුණොත් පානාතිපාතයක් නැහැ. යම් අදහසකින්ද යම් ක්‍රමයකින්ද ප්‍රයෝගය යොදන්නේ ඒ ක්‍රමයෙන්ම මරුණොත් තමයි පානාතිපාත වෙන්නේ. වෙන ක්‍රමයකින් මරුණොත් ඊට ප්‍රතිවිරුද්ධ ක්‍රමයෙන් මරුණොත් පානාතිපාත වෙන්නේ නැහැ. අර මුලින් රූපෝපහාරය කිව්වා වගේම තමයි. ඊළඟට පින්වත්නි මාතෘකාව රසෝපහාර. රසයෙන්ුත් සත්වයෝ මරන්න පුළුවන්. ඒකත් අර වගේම තමයි අමනාපිකං රසං උපසංහරති ජේගුච්ඡං පාටිකුල්‍යං හිමංසායිත්වා ජේගුච්ඡතා පාටිකුල්‍යතා මරිසති ඉති මරති පානාති පාතා. අප්‍රිය අමනාපවනු යම් කිසි රසයක් එළවනවා මේක අනුභව කරලා නැත්නම් මේ රසය විඳලා ඒකේ පිළිකුල් භාවය දරා ගන්න බැරුව අප්‍රියාව දරා ගන්න බැරුව ඒ පුද්ගලයා මරණයටපත් වේවා කියලා. තින් මරුණොත් පානාතිපාත කුසලේ සිද්ධ වෙනවා. ඒ වගේම තමයි මනාපිකං රසං උපසංහරති. මනාපික රසයක් එළවන්න පුළුවන්. ඉමං සායිත්ව අලාභකේ සුචිස්තා මරිසති ඉති මරති පානාතිපාතෝ. මේ රසය විඳලා නැවත ඒ රසය නොලැබීම නිසා ඒ ගැන කල්පනා කරලා වියලිලා මැරේ කියලා එහෙම මරුණත් පානාතිපාත කුසලේ සිද්ධ වෙනවා. අපිට එදිනදා ජීවිතයේ ওই අවස්ථා මුණ ගැහෙන්න පුළුවන්. එනිසා මේවා දැනගෙන තියාගන්න වටිනවා. සමහර වෙලාවට අර මුලින් කියපු එකම උපක්‍රමයකින්වත් සතෙන් මරා ගන්න බැරි වෙච්ච අවස්ථාවල අපිට සමහර අය ওই වගේ ක්‍රමවලට පෙළඹෙනවා සතු මරන්න. ඒ කියන්නේ යම්කිසි ආරක්ෂක විධිවිධානයක් නිසා නැත්නම් මොන යම් හේතුවක් නිසා හරි මරා ගන්න බැරි වුණොත් ඔය වගේ ප්‍රියමනාප රසයක් ගිහින් දීලා ආපහු චුට්ටක් කන්න දීලා ඒක හංගලා විසි කරලා දාන්න පුළුවන්. එතකොට තරහෙන් හරි එහෙම නැත්නම් අර්ථ ගැන ආසාවෙන් හරි මරණයටපත් වෙන්න පුළුවන්. මරණ චේතනාවෙන් නම් උපක්‍රමයේ යෙදුවේ මරණු කල්හි පානාතිපාත කුසලේ සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ ආකාරයට රසය එළවලා මනාප අමනාප රසයක් එළවලා මරන්න පුළුවන්. දැන් බලන්න සමහර වෙලාවට සමහර අය ඔය කනකොට කෑමවලට ඒ කෙනාට විහිළුවට හරි සමහර වෙලාවට පිළිකුල් දේවල් දානවා. දැන් කෑම එකාසේ පණුවේ කංගනවා. දැන් කාගෙන යනකොට අර පණුව අමුණු ගාම අප්‍රියාවට වමන දාලා මරණයටපත් වෙනවා. ඉතින් මරණ චේතනාව චුට්ටක් හරි එදිලා තිබ්බනම් අර වැඩි කරපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඉතින් මේ වාගේ අපි සමාජයේ ඔය ක්‍රමයට සත්තු මෙරීම් අවස්ථා නොයෙක් විට සිද්ධ වෙනවා. තිරිසන් සතෙකුටත් ඔය විදිහටම ප්‍රියමනාපරි අප්‍රිය හරි ආහාරයක් දීලා මරණයටපත් කරන්න පුළුවන්. විස ආහාරයක්ම දෙන්න ඕනේ නැහැ.
සතෙකු මරණ චේතනාවෙන් ප්‍රියමනාප ආහාරයක් දීලා ආපහු උට ඒක නොදී ඉඳලා ඌ ඒගෙනම ඉතලා ඉතලා මරණයටපත් වුණොත් මරණ චේතනාවෙන් නම් අර වැඩි කෙලේ කරුණ පහ සම්පූර්ණ නම් පානාති පාත කුසලේ සිද්ධ වෙනවා. ඊළඟ මාතෘකාව තමයි පොට්ටබ්බූපහාරේ. දැන් කො කියනකොට තේරෙන්න ඕනේ නේද? පොට්ටබ්බූපහාරේ කියන්නේ ස්පර්ශය. ස්පර්ශයෙන් සතු මරන්න පුළුවන්. අමම අමනාපිකං පොට්ටබ්බං උපසම්පහරති දුක්ඛ සම්පස්සං කර සම්පස්සං ඉමිනා පුට්ටෝ මරිසති සි මරති පානාති පාතු. ඒ කියන්නේ දුක්ඛ සම්පස්සං දුක් ජනක ස්පර්ශයක්. එහෙම නැත්නම් කර සම්පස්සං කරකෂ ස්පර්ශයක් මරණු කැමැතිව සතෙකුට ලබලා දෙන්න පුළුවන්. ඉතින් ඒ පුද්ගලයා ඒක ස්පර්ශ කරලා මරණයටපත් වුනොත් පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. එවගේම මනාපිකම් පොට්ටබ්බං උපසම්පරති මනාපික ස්පර්ශයක් එලවන්න පුළුවන් සුඛ සම්පස්සං ධාම සැප පහසු වුණු සුඛ ස්පර්ශයක් මුදු සම්පස්සං මෘදු ස්පර්ශයක් ඉමිනා පුට්ටෝ අලාප කියන සුසිද්ධා මේක ස්පර්ශ කරලා නැවත නොලැබීම නිසා මැරෙන්නේ යයි එලෙවනම් මරති පානාති පාතෝ මැරණු කලෙහි පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. එතන අපිට පුළුවන් ඔය විදිහටත් සමහර වෙලාවට සතු මරන්න යම් කිසි පුද්ගලයෙක් මරන්න නේද? කියන්නේ ගහන ස්පර්ශය දුක් සහගත වෙන්න පුළුවන්. ප්‍රිය මනාප මෘදු ස්පර්ශ කැමති කෙනෙකුට කරකෂ ස්පර්ශයක් ලබලා දෙන්න පුළුවන්. ඒ කරකෂ ස්පර්ශය නිසා තැති අරගෙන ඒ පුද්ගලයා මරණයටපත් වුණා නම් අර කෙනාට පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. ඒ වගේම කැමති ප්‍රියමනාප ස්පර්ශයක් ලබලා දීලා ඒ ස්පර්ශය නැවත ලැබෙන්න නොලැබෙන්න සලස්වලා ඒ නොලැබීම නිසා යායේ ගැන හිතලා වියලිලා කරනොත් ඒත් පානාති පාතේ වෙනවා. දැන් පින්වත්නි අපට කඩු පාරවල් කිනිසි පාරවල්ම ගහලා මරන්න ඕනෙත් නැහැ. කෙනෙකුට විඳ දරා ගන්න බැරි වේදනාවක් දෙන්න පුළුවන්. මේ දුක්ඛ ස්පර්ශය කියුවේ එහෙමයි. විඳ දරා ගන්න බැරි වේදනාවක් දෙනවා දවස ගන්න. හිතන්න එතකොට මේ වේදනාව විඳ දරා ගන්න බැරුව අර පුද්ගලයා ඒ ගැන මරණයටපත් වුණොත් ඒත් පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. ඒ නිසා සමහර වෙලාවට මේ ඉඳ ගන්න පුටුවක වුණත් කරකස ස්පර්ශයක් හැදෙන්න වෙන්න සලස්සලා තියන්න පුළුවන්. සමහර ලාවට හෘද රෝගයක් තියෙන කෙනෙක්, සමහර ලෙඩ රෝගයක්, දුර්වල ශරීරයක් හිතක් තියෙන කෙනෙක් පුටුවක නමුදු ඇවිල්ලා පහසුවයි කියලා ඉඳ ගන්නකොටම අර කරකස ස්පර්ශයක පාරම දැනෙනකොටම තැති ගත්තොත් ක්ෂණයකින් එයාගේ හුස්ම හිරේලා මැරෙන්න පුළුවන්. ඉතින් එහෙම වුණත් මරණ චේතනාවෙන් නම් එළිවේ පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. ඔය කියපු මාතෘකා පහ තමයි රූපෝපහාරෝ, සද්දෝපහාරෝ, ගන්ධෝපහාරෝ, රසෝපහාරෝ, පොට්ටබ්බෝපහාරෝ. ඒ කියන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේ අරමුණු, ප්‍රිය අරමුණු හෝ වේවා, අප්‍රිය අරමුණු හෝ වේවා, උපේක්ෂා සහගත අරමුණු හෝ වේවා, මේ වේදනා තුනම උපදවන අරමුණු ලබලා දීලා යම් කෙනෙක් මරණයටපත් කළා නම් මරණ චේතනාවෙන් පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. ඒ ගැන මොනවා හරි දැනගත් ප්‍රශ්නයක් තියෙනවද? මතක තීරෙන්න ඇති හොඳට නේද? හොඳයි පින්වත්නි, ඊළඟ මාතෘකාව ධම්මෝපහාරෝ. ධම්මෝපහාරෝ කියලා කියන්නේ ඔන්න මේ මාතෘකාව යටතේ විස්තර වෙන එක බොහෝ වෙලාවට අපි අතින් සිද්ධ වෙන්න පුළුවන්. නේරයිකස්ස නිරය කතං කතේති ඉමං සුත්වා උත්තසිත්වා මරිසති ති මරති පානාති පාතෝ. නේරයිකස්ස කියලා කියන්නේ නිරයට නියම වුණු සත්වයෙකුට. ඒ කියන්නේ ජීවිතේ පස්පව් කරලා දස අකුසල් කරලා ගොඩා පව්කම් කරපු පව්කාරයෙක් තමයි නිරයට නියම වුණා කියලා කියන්නේ. මෙන්න මේ නිරයට නියම වුණු, අපාය යන්න නියම වුණු, පින් නොකරපු කෙනෙකුට තමයි නේරයිකස්ස කියලා කියන්නේ, අපායට නියම වුණු කෙනා. මේ අපායට නියම වුණු කෙනා ගාවට ගිහිල්ලා නිරය කතාව කියනවා. අපායේ මෙහෙම දුක් තියෙනවා, මේ විදිහේ අපායවල වල මෙහෙම දුක් තියෙනවා කියලා නිරය කතාව කියනවා. දැන් මේ කියන්නේ බණ කියනවා වගේ. මේකයි මේ ධම්මෝපහාරෝ කියන්නේ ධර්මයෙන්ම කියනවා. බුදුරජාන් වහන්සේ දේවදූත සූත්‍රයේ මෙහෙම අපාය ගැන දේශනා කරලා තියෙනවා කියලා. බුදුරජාන් වහන්සේගේ සූත්‍ර පාඨ ධක්ම දක්වාම අර අපායට නියම වෙලා ඉන්න පෞකාරයෙකුට මරණ චේතනාවෙන් ඔය දේ කළොත්,
අරගෙන අර නිරය කතාව අහලා මේ වගේ නිරයකට දැන් යන්න තියෙන්නේ කියලා බය වෙලා තැති අරගෙන මරණයටපත් උනා නම් අර ධම්මෝපහාරය ධම්පදයේ ලෝභ කෙනාටත් පානාතිපාත අකුසලයේ සිද්ධ වෙනවා. රූප ශබ්ද ගන්ධ රස වලින් විතරක් නෙමෙයි බුදුබණ ඉලවල සත්වෙක් මරන්න පුළුවන්. මරණ චේතනාව බලන්නකෝ බුදුරජාන් වහන්සේගේ දේශනා නේ. මේ අපි නොහිතනා පැතිවලින් පානාතිපාතයේ සිද්ධ කරන්න පුළුවන් ක්‍රම මේ බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට පින්වත්නි බින්න සංවරස්සේක වැඩි විස්තර වශයෙන් දේශනා කරනවා. බින්න සංවරස්ස කත පාපස්ස බිදුනා වූ සංවරය ඇති. ඒ කියන්නේ සීලයක් නැහැ සංවරය බිඳිලා. කත පාපස්ස කරන ලද පව් ඇති. නිරයේ නිබ්බත්තන රහස්ස නිරේහි උපදීන්නවට සුදුසු සත්තස්ස සත්වේකුට නිරේ කතං කතේති නිරේ කතාව කියයිද තං චේ සොත්වයිදින් ඒක අහලා සෝ උත්තසීස්වා මරති ඔහු තැතිගෙන මැරෙයිද කතිකස්ස පානාතිපාතෝ ඒ දේශකයන් වහන්සේට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. නිසා මරණ චේතනාවෙන් මරණු කැමැතිව සියුම්ම හරි මරණ චේතනාව අපිට හිතෙනවානේ ගොඩාක් පව කරපු කෙනෙක් දැක්කහම මූණන් ඉන්නවට වැඩිය හොඳයි මැරිලා යන එක කියලා මරණ චේතනාව සියුම්ම එදෙන්න පුළුවන් බණ කියන වෙලාවට සමහර විට. ඉතින් එහෙම මෝ ඉන්නවට වැඩිය හොඳයි මැරිලා යන එක මෝ හිටියෝ සමාජයටත් ගෙදරටත් පන්සලටත් ලෙඩක් කියලා මේ හේතු නිසා අපි කියමු හාමුදුරුවන්ටත් කරදර කරනවා පන්සලටත් කර ගෙදර මිනිස්සුන්ටත් කරදරයි වගේ පව්කාරය. ඉතින් මෝ ඉන්නවට වැඩිය මෝ මැරෙන එක සමාජයටම යහපතක්. එහෙම කෙනෙකුට සමහර වෙලාවට අපට බණ ටික කියනකොට සියුම්ම මරණ චේතනාවේ දෙන්න පුළුවන් මොහිටවට වැඩිය හොඳයි මැරෙන එක කියලා. ඒ මරණ චේතනාවෙන් අර නිරේ කතාව කිව්වොත් ඒ නිරේ කතාව අහලා යා බය වෙලා ඒ බණ ටික අහලා මරණයටපත් වුණොත් දේශකයන් වහන්සේට පානාතිපාත වෙනවා. ඔක දේශකයන් වහන්සේ තරක් නෙවෙයි වාලත් ළඟට ගිහිල්ලා කියන්න පුළුවන්. කරපු පව් ඇති කෙනෙකුට ඔබ මේ අපරාධ කෙරුවා මේ අපරාධ කළා ඔබ නම් අපායෙම තමයි යන්නේ. ඔහොම කියලා අර කෙනෙකු ගිහිල්ලා බය කරන්න පුළුවන් කරන ලද පව් ඇති කෙනෙකුට මරණු කැමැතිව බය වෙලා මැරෙයි කියලා මරණු කැමැතිව නම් ඒක කලේ ඒ කාන්තයෙන් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඊළඟට දේශනා කරනවා සජේපන සෝ සුත්වාපි අත්තනෝ ධම්මතාය මරති අනාපත්ති. ඉතින් මෙන්න මේ දේශනාව අහලා මේ කතාව අහලා මේ බණ ටික අහලා මරණු කැමැතිව කරන්නේ. නමුත් ඒක අහලා එයා ඒ නිසා බය වෙලා මැරෙන්නේ නැහැ. තමන්ගේ ධර්මතාවයෙන් ස්වභාවයෙන්ම මරණයටපත් වෙනවා. එහෙම මරණයටපත් වුණොත් අනාපත්ති ආපත්‍යක් වෙන්නේ නැහැ. කියන්නේ පානාතිපාත ආපත්‍ය වෙන්නේ නැහැ. ඉදත්‍යති මේක අහලා මෙබඳු උපව නොකරන්නේ යයි නිරේ කතං කතේති නිරේ කතාව කියයිද තන්තුත්වා ඒක අහලා ඊතරෝ අනිකා උත්සීත්වා මරති තැතිගෙන මැරෙයිද අනාපත්ති ඇවතක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ පානාතිපාතයක් වෙන්නේ නැහැ. අන්නර ධර්මානුශාසනාවක්ම කරනවා ධර්මචේතනෙ මේ බණ ටික අහලා මේ මිනිස්සයා දැන් ලෙඩේ සුවපත් වුණාට පස්සේවත් නැත්තම් මේ මිනිස්සයා මේ බණ ටික අහලවත් මේ පව් වලින් වැළකීලා ඉදී කියන අර බුදුබණ කියන මෛත්‍රී චේතනාවෙන්ම නම් කිව්වේ එහෙම කෙනක් මේ බණ ටිකක් අහලා තැති අරගෙන බය වෙලා මැරුණා කියලා දේශකයන් වහන්සේට ඒ කතාව කියපු කෙනාට පානාතිපාත අකුසලයේ සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඔය කියපු ඊළඟට ධම්මෝපහාරේ ඔය කියපු ප්‍රයෝගයෙන් අම්මා තාත්තාට නම් ඕකේ ලිව්වේ අම්මා තාත්තා ඔය කියපු ක්‍රමයෙන් මරණයටපත් වුණොත් මරණ චේතනාවෙන් කරලා පානාති ආනන්තරිය පාප කර්මය සමගම පානාතිපාත ශික්ෂාපදේ කැලේ අකුසලයේ සිද්ධ වෙන්නේ. ඊළඟට කල්‍යාණ කම්මස්ස දේව නාටකාදීනං නන්දන වනාදීනං ච සම්පත්ති කතං කතේති. ඔන්න අනිත් පැත්ත. හත කල්‍යාණස්ස ඒ කියන්නේ ගොඩාක් පින් කරපු කෙනෙක් ඉන්නවා. දන් දීපු සිල් ගත්තු බණ භාවනා කරපු ගොඩාක් පින් කරපු කෙනෙක් ඉන්නවා. යාගාවට ගිහිල්ලා මරණු කැමැතිව දේව නාටකාදී නම් දෙව් නළු නිලියන්ගේ තොරතුරු කියනවා. නන්දන වනාදී නම් ච නන්දන වනාදී තියෙන සැප සම්පත් කතං කතේදි සැප සම්පත් කතාව කියනවා. කියන්නේ සංග සම්පatti කතාව කියනවා. තන් සොත්වා ඒක අහලා ඊතරෝ අනිකා සග්ගාදි මුත්තෝ ස්වර්ගයේ ඉපදීමට දැඩි ආසා ඇත්තේ
සීගන්තං සම්පත්තියෙන් පාපිනතු කාමෝ ඉක්මනින් මේ දේව සම්පත්තියට පැමිණෙනු කැමැතිව සත්තාහරණ ඒ කියන්නේ සැතකින් හරි විස කාදන විස කෑමකින් හරි ආහාර උපච්ඡේද ඒ කියන්නේ ආහාර නොගැනීමෙන් හරි අසප්පාය සප්පාසං නිරුද්ධං ඒ කියන්නේ ආස්වාස පාස්වාසය නිරුද්ධ කරගෙන හරි ඒ කියන්නේ හුස්ම ගන්න නැතුව හුස්ම හරි අල්ලගෙන ඉඳලා මරණයටපත් වෙනවා නම් පානාතිපාතෝ පානාතිපාතේ වෙනවා. එතකොට කරපු පින් ඇති කෙනෙක් ගාවට ගිහිල්ලා අපට දහම් ශීර්ෂයෙන් ওই කතාව කියන්න පුළුවන්. අපි උපාසකම්මි උපාසකම්ම දන් දුන්නා, සිල් ගත්තා, භාවනා කළා, ගොඩාක් පින්කම් කළානේ. දැන් මේ කර්ම රෝගයක් පිළිකාවක් ඇදිලා දහ දුක්නේ විඳින්නේ. ඉතින් මෙච්චර දුක් විඳ විඳා ඉන්නවට වැඩිය ඉතින් මේ උපාසකම්මා මැරිලා සුගතියක ගියොත් සුවසියේ ඉන්නවා. දැන් කම්පින් කරපු නිසා අපාය යන්නෙත් නෑ, මැරුණොත් සුගතියෙම තමයි යන්නේ. ඒ නිසා මුන්දා විඳින දුක දැකලා අනුකම්පා හිතෙනවා. අනුකම්පා හිතලා ඉතින් මුන්දා මේ දුක් විඳිනවට වැඩිය මැරිලා යන්නේ එක හොඳයි කියන සියුම් මරණ චේතනාව ඇති වෙනවා. ඇති වෙලා ගිහිල්ලා අර උපාසකම්මා කරපු පින් ගැන කියලා සුගති ලෝකේ සැප ගැන කියලා දෙනවා. ඉතින් මුන්දා මේ සැප සුගති ලෝකේ සැප දිව්‍ය ලෝකේ සැප ගැන අහලා ස්වාමීන් වහන්සේ කියපේ උතුම් සැප ගොඩක් ඉක්මනට ගන්න ඕන, මේ දුක් රෝගයෙන් පිළිපෙළ ඉන්නවට වැඩිය මැරෙන එක හොඳයි කියලා බේත් ටික බොන්න නැතුව ඉන්නවා. ආහාර කන්න නැතුව ඉන්නවා. නැත්නම් අසප්පාය ආහාරයක්ම ගන්න වරෙලේ වැඩි වෙන ආහාරයක්. ඉතින් එහෙම ඉඳලා මරණයටපත් වුණොත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. එතකොට කරපු පව් කියන කෙනෙකුට නිරය කතාව කියලා, කරපු පින් තියෙන කෙනෙකුට ස්වර්ගය කතාව කියලා මරණයටපත් කරන්නත් පුළුවන්. එහෙම වුණත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. සචේතං සුත්වා පිඳින් ඒක අහලා යාවතායුකං තත්වා ආයුෂ ඇතිතාක් සිට අත්තනෝ ධම්මතාය මරති තමන්ගේ ධර්මතාවයේ මැරෙයිද අනාපත්තේ පානාතිපාත අකුසලයක් වෙන්නේ නැහැ. අපි මොන චේතනාවකින් මරණ චේතනාවකින් මේ ස්වර්ග කතාව හරි අපාය කතාව හරි බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ අරගෙන සූත්‍ර දක්වලා ධර්ම පාඩ දක්වලා යාට කියලා දෙනවා. ඉතින් එයා ඒක අහලා තමන්ගේ ධර්මතාවයෙන්ම මරණයටපත් ඉබේම මැරෙනවා නම්, ඒ කියන්නේ බය අරගෙනවත් ආසාවෙවත් නෙමෙයි, ඉබේම මරණය ස්වභාවික මරණයටමපත් වෙනවා නම් එහෙම වුණොත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙන්නේ නැහැ. ඉමාං සුත්වා පුඤ්ඤානි කරිස්සති ඉති මේක අහලා පින් කරන්නේයි කතේති කියයිද තං සුත්වා ඒක අහලා ඉතරෝ අනිත් කෙනා අදිමුත්තෝ ස්වර්ගයේ ඉපදීමට දැඩි ආසාවෙන් කාලම් කරෝති කරුලිය කරයිද අනාපත්ති එවතක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ අර ධර්ම අනුශාසනා චේතනා වෙම්ම කළොත් අකුසලයක් වෙන්නේ නැහැ. හැබැයි සියොම්ම හරි මේ පුද්ගලයා දැන් නම් හිටියා ඇති. ඕක අපිට පහළ ඔය මරණ චේතනාව පහළ වෙන්නේ අනුකම්පා ශීර්ෂේ. ඒ කියන්නේ අතක් පයක් කකුලක් කැඩිලා නැත්තම් බාගෙට තැලිලා දඟල දඟල ඉන්න පණුවෙක්, එහෙම නැත්තම් දඟල දඟල ඉන්න මැස්සෙක් හරි මදුරුවෙක් හරි දැක්කහම ඉතින් මෝ මේ දුක් විඳිනවා වැඩිය මැරිලා යන්නේ එක හොඳයි කියලා උපක්‍රමයක් දාන්න පුළුවන්. තලලම දාන්න පුළුවන්. එහෙම වුණොත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඒ වගේම තමයි අර ලෙඩක් රෝගයක් කර්ම රෝගයක් නිසා දුක් විඳින සත්වෙන් දැක්කහමත් අනේ මෙයා ජීවත් වෙනවට වැඩිය මැරෙන එක සැපයි කියලා අපිට එයා ගැන ජීවත් වීම ගැන අනුකම්පාවක් ඇති වෙනවා. මරණය ගැන සතුට වෙනවා. එහෙමනේ වෙන්නේ. දුක් විඳින කෙනෙක් දැක්කහම අපිට වෙන්නේ එයාගේ ජීවත් වෙලා ඉන්නක ඉන්න දුක් විඳින එක නෙවෙන්නේ. ඒ නිසා ජීවත් වෙලා ඉන්න එක ගැන අනුකම්පාවක් ඇති වෙනවා. තියා මරුණොත් අනේ යාට හොඳක් නේ වෙන්නේ, පිනුත් කරලා තියෙන නිසා සුගතියගෙන යන්නේ කියලා ඒ පැත්ත මරණය ගැන සතුටක් ඇති වෙනවා. එහෙම වෙලා තමයි ගිහිල්ලා අර බණ පද ටික කියන්නේ. ඒ එහෙම වුණොත් සියුම්ම මරණ චේතනාව පහළ වෙනවා. ඒ මරණ චේතනාවේ මරණ කැමැතිව ඔය විදිහට කිව්වනම් ඔය හේතුවකින් මරුණා නම් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඔය ධම්මෝපහාර මාතෘකාව පිළිබඳ මොනව හරි අහන්න තියෙනවද? තේරුණා නේ නේද? ඔය දෙක ටිකක් සමානයි. නමුත් මරණ සංවරණාවේදී කිව්වේ ජීවිතයේ ආදීනව දැක්කුවා. බුදුබණ ගත්තේ නැහැ. මොකද මේ බුදුරජාණන් වහන්සේ මේ ධම්මෝපහාරය ආපහු ගෙනාවේ කෙනෙක් හිතන්න බලුවා මම බණනේ කිව්වේ. බුදුරජාණන් වහන්සේගේ බණක් නේ සූත්‍රේනේ කිව්වේ, දේවදූත සූත්‍රේනේ කියලා කොහොමද මට පානාතිපාත වෙන්නේ කියලා. ඉතින් මරණ චේතනාවෙන් නම් කිව්වේ, මරණු කැමැතිව බුදුබණ කිව්වත්
පානාතිපාත අකුසලයේ මැරුණොත් සිද්ධ වෙනවා කියන එක ආපහු දක්වන්න තමයි මේ ධම්මෝපහාර කියන ධර්ම කියන වචනේම දාලා ආපහු මාතෘකාවක් දේශනා කරේ. අර මරණ සංවර්ණනායදී වෙන ජීවිතය ආදීනව කියනවා. එතනදී තමාට බණ සූත්‍ර පාඨ පාලි පාඨ ඉන්නේ නැහැ ජීවිතය ආදීනව කියනවා. ඊළඟ මරණයේ වර්ණනාව කියනවා. එහෙම නැත්නම් මරණය සඳහා උපක්‍රමයක් කියලා දෙනවා. ඒත් ක්‍රම තුනටම වැඩිය වෙනස් මේ ධම්මෝපහාරයේ මෙතනදි කියන්නේ බුදුරජාණන් වහන්සේගේම වචනේ අරගෙන ධර්මයේම අරගෙන කෙනෙක් සත්වයක් මරන්න පුළුවන්. අන්න ඒ ක්‍රමයට මරුවත් පානාතිපාත අකුසලයේ සිද්ධ වෙනවා. හොඳයි ඊළඟ මාතෘකාව තමයි ආචික්කනා. ආචික්කනා කියලා කියන්නේ බන්තේ කතම් මතෝ ධනං වා කිත්තිං වා ලබති සග්ගේ වා උපජ්ජති එවං කුච්චිතෝ භනති මරණේ පානාති පාද. කෙනෙක් ඇවිල්ලා අහන්න බලුවා බන්තේ ස්වාමීනි කතම් මතෝ කොහොම මැරුණහම කීර්තිය ලබනවද වීරයෙක් වෙන්න පුළුවන්ද ධනේ හරි ලබනවද ස්වර්ගයට ස්වාමීනි කොහොම මැරුණොත්ද දිව්‍ය ලෝකෙ උපදී. එහෙම ඇහුවාට පස්සේ පුංචිතෝ එහෙම ਵਿਚාරුවාට පස්සේ යමෙක් කියනවා. ඉතින් ඒ ක්‍රමයේ අහලා යා මරණයටපත් වුණා නම් අර අහපු නිසා කියපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඇයි ඔය ආචික්කනා කියන එක ආපහු බුදුරජාණන් වහන්සේ මාතෘකාවක් ගෙන ඉන්නේ කෙනෙක් කියලා හිතන්න පුළුවන්. අහපු නිසානේ කිව්වේ. අහපු නිසානේ කිව්වේ. ඉතින් ඒක හින්දා මට පානාතිපාතයක් නැහැ කියලා හිතන්න පුළුවන්. එහෙම නැහැ. ඇවිල්ලා ඇහුවත් මරණ චේතනාවෙන් කිව්වොත් මැරෙන උපක්‍රමයක් අර කියපු ආකාර තුනේ ජීවිත ආදීනව දැක්වීමෙන් හරි එහෙම නැත්නම් මරණයේ ගුණ කීමෙන් හරි මැරෙන උපක්‍රමයක් දැක්වීමෙන් හරි එහෙම නැත්නම් මේ විදිහට මැරුණොත් ඔබ හමුදාවට ගිහින් මැරුණා නම් ඔබ නිකම්ම මේ කාලකන්නික මේ ගමට එලා ඉන්නවට වැඩිය හමුදාවට ගිහින් මැරියා රට ජාතිය වෙනුවෙන් එහෙම වුණොත් ඔබට වීරයෙක් හරි වෙන්න පුළුවන් ගමට හරි අම්මා තාත්තට හරි ආඩම්බරයක් නෙගින් මැරියන් කියලා පාරක් කිව්වනම් ඒ පුද්ගලයා හමුදාවට ගිහින් මරණ ගාවන් අර කියපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. මෙහෙම විචාර කල්හි ඔය කිව්වේ ආචික්කන එහෙම කෙලිම ඇවිල්ලා විචාරුවාට පස්සේ එහෙම කිව්වා නම් මරණ උපක්‍රමේ ගිහින් මරුණා නම් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඔය ආචික්කනා පිළිබඳ ගොඩාක් ඉතින් අපිට එදිනදා ජීවිතේ වෙන්න පුළුවන්. කෙනෙක් ඇවිල්ලා කියන්න පුළුවන් අපි කියමු මගේ ගැබක් තියෙනවා ගැබ එලා ගන්න ඕන හරි ක්‍රමයක් කියන්නේ. ඉතින් මේ බෙහෙතක් කියනවා මොකක් හරි. කියපු ගාන එයා ඒක අරගෙන ගැබ ඒ කැබේ ඉන්න දරුවා නැති කරලා දැම්මම අර කියපු කෙනාට පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඉතින් මේ ආකාරයට ඇහුවට පස්සේ මැරෙන්න උපක්‍රමයක් ඇහුවට පස්සේ යම් කෙනෙක් උපක්‍රමයක් කියලා දෙනවා නම් ඒ කියලා දුන්නු කෙනාට අරයාගේ මරණයෙන් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවාමයි. එතනනේ සයිදිනදා ජීවිතේ අපි අතින් ඔය වගේ පානාතිපාත අකුසලයේ සිද්ධ වෙන්න පුළා මේ ආචික්කනා කියන මාතෘකාව හරහා. ඊළඟට තමයි අනුශාසනී. ඊළඟ මාතෘකාව අනුශාසනී. අනුශාසනී කියලා කියන්නේ අපුට්ටෝ බණති. ඇවිල්ලා විචාරන්නෙම නැහැ. අනුශාසනාවක් කරන අවවාදයක් දෙන සීරසී. අවවාද සීරසීන් ඒවම් මරස්සු මෙසේ මරුණහම යෝ ඒවම් මරති යමෙක් මෙහෙම මරුණා නම් සෝ ධනං වා ලබති ධනේ හෝ ලබනවා යසං වා ලබති වීරේක් හරි යසස හරි ක්‍රීර්තිය හරි ලබනවා සග්ගං වා ගච්ඡති ස්වර්ගයට හරි යනවා මරණේ පානාතිපාතෝ මරණේ පානාතිපාතේ සිද්ධ වෙනවා. ඉතින් අපට කෙනෙක් ඇවිල්ලා අහන්නෙම නැතුව ඒ ගමේ ගොඩේ ඉන්න කොල්ලොන්ට ගිහිල්ලා කියන්න පුළුවන් නේ ඔය නස්තියාදු ගහින් නැතුව හමුදාවටවත් ගිහින් මැරියක් කියලා නිකම්ම ඉන්නවට වැඩි රට ජාතිය වෙනුවෙන්වත් මැරියක් කියලා. ඉතින් එහෙම විචාරන්නෙම නැතුව ගිහිල්ලා කියනවා. විචාරන්නෙම නැතුව ගිහිල්ලා කිව්වනම් ඒත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. කෙනෙක් ඇවිල්ලා කියන්න පුළුවන් සාමීනි නිවන් දකින්න වීරිය කරන්න මොහක් හරි උපක්‍රමයක් මම මෙහෙම පාප රෝගයක් තියෙන මොහක් හරි කරන්න දැන්. එහෙම විචාරපුවම කෙනෙකුට අනුශාසනා සීලසියෙන් කියන්න පුළුවන් ආහෙමනම් ගිහිල්ලා හත් දවසක් ගලක් උඩටවත් නැගලා රිනිමම් පෙරලලා භාවනා කළා. ඉතින් ඔය වගේ කතාවක් කියලා කියනවා. ගිහිල්ලා දවස් හතක් එහෙමනම් භාවනා කරන්න. එතකොට ඉතින් ආහාර නොලැබීමෙන් මරණයටත් පත් වෙයි. හැබැයි එහෙම අධික වීරියෙන් භාවනා කළොත් ඒ වගේ වීරිය වඩලා ඒකාන්තයෙන් මරණයෙන් පස්සේ ඔයාට සුගතියේ යන්න පුළුවන්. ඉතින් මෙහෙම අනුශාසනාවක් කළොත් අරගෙන අහගෙන ගිහිල්ලා මරණයටපත් වුණොත් පානාතිපාත අකුසලේ සිද්ධ වෙනවා. ඉතින් මේ ආකාරයට ඇහුවහම කියන්නත් පුළුවන් නොවසා අවවාද අනුශාසනා සීලසින් කියන්නත් පුළුවන්.
දැන් දුක් විඳින සතෙක් නම් ඒ සතා ගෙදර දුක් විඳින සතෙක් ගැන ඇවිල්ලා කෙනෙක් කියනවානේ අපේ ගෙදර මෙහෙම සතෙක් ඉන්නවා. ඉතින් ගොඩාක් හිර වෙලා ගණ්ඩක් බැලුවා කොයි විදිහටවත් බැ. ඉතින් මාර පුදුම දුකක් විඳින්නේ මොකද කරන්නේ? ඉතින් ඒ කියලා ඇහුවාට පස්සේ ඉතින් මොහක් හරි මරණීය සින්ද උපක්‍රමයක් කියන්න පුළුවන්. ඉතින් ඒ සතා සුවපත් වෙනවානේ මෙහෙමයි කියලා. ඉතියත් දුක් විඳින එක විතර නෙවෙයි වෙන්නේ කවදා හරි මැරෙනවා. ඉතින් මොනවා හරි අනුශාසනාවක් කළා නම් ඒක අහගෙන ගිහින් මැරුවා නම් පානාති පාත අමුසලේ සිද්ධ වෙනවා. එතකොට ඔය ආචික්කන අනුශාසනා කියන කර්ම දෙක පිළිබඳ මාතෘකා දෙක පිළිබඳ සැකයක් තියෙනවා. එදිනදා ජීවිතයේ විශේෂයෙන් සිද්ධ වෙන්න පුළුවන් මාතෘකා දෙකක් ඕක. ඊළඟ මාතෘකාව තමයි සංකේත කම්මං. සංකේත කම්මං කියලා කියන්නේ සංකේතං කරෝති පුරේබත්තං වා පච්චාබත්තං වා පෙරබත් කාලේ හරි පසුබත් කාලේ හරි රත්ත්‍රින් වා රාත්‍රියේ හරි දිවා වා දවල් හරි තේන සංකතේන මෙන්න මේ සංකේතයෙන් තං ජීවිතා වෝරෝපේති මෙනම් කෙනා ජීවිතයෙන් තොර කරවේයි සංකේතං කරෝති සංකේතයක් කරයිද තේන සංකේතේන තං ජීවිතා වෝරෝපේති ඒ කරන ලද සංකේතයෙන් යමෙක් මරණයට පත් කරයිද උබින්නම් පානාති පාතෝ දෙන්නටම පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. ඒ කියන්නේ මෙහෙමයි. සමහර වෙලාවට ඔය අනකිරීම හා සම්බන්ධ කතාව මේක අපි මේට ඉස්සරලත් පොඩ්ඩක් සාකච්ඡා කළා මතක ඇති. කෙනෙකුට සංකේතයක් කරන්න පුළුවන් අහසේ වලාකුළු හොඳට පායලා තිබ්බු වෙලාවක් වුණොත් අනිවාර්යයෙන්ම අසවල් සත්වයෝ මරණයට පත් කරන්න යම් කිසි සංකේතයක් කියනවා. මේ පෙරබත් කාලේ පසුබත් කාලේ රාත්‍රියේ හවස මෙන්න මේ දේ සිද්ධ වුණොත් හදිසියේ හරි මේ දේ සිද්ධ වුණොත් ඔයා මෙන්න මේ ක්‍රියාව ක්‍රියාමාර්ගයට යන්න. මෙහෙම සමහරලාට හමුදාවකට අණ දෙන්න පුළුවන්. මෙතනදී මෙතන මේ දේ සිද්ධ වුණොත් ඔයාලා මේ දෙවෙනි ඔප්ෂන් එකට යන්න ඕනේ. මෙහෙම අණ දෙන්න පුළුවන් සංකේත කර්මයක් කරලා තියන්න පුළුවන්. එතකොට යම් හේකින් ඒ කළ සංකේත කර්මයේ අනුව අරේලා අර දේ කරලා සතුරු හමුදාව හරි සත්වයෝ හරි යම් ක්‍රමයකින් මරණයට පත් කළා නම් අර සංකේත කර්මය කරලා කියලා තිබු කෙනාට පානාති පාත අකුසලේ සිද්ධ වෙනවා. තේරුණාද? තං සංකේතං පුරේවා පච්චාවා ඒ සංකේතට පෙර හෝ පසුව හෝ තං ජීවිතා වෝරෝපේති අය ජීවිතයෙන් තොර කරනවා නම් මූලට්ටස් අනාපත්ති මුලින් අනකරපු කෙනාට අනාපත්ති වදකස්ස ආපත්ති මරණ කෙනාට විතරයි පානාති පාත අකුසලේ සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ ඔය කියපු ක්‍රමේ තමයි ඊළඟ එකෙන් එක තවත් හොඳට තේරෙනවා. ඊළඟ මාතෘකාව තමයි නිමිත්ත කම්ම. අරක සංකේත කම්ම ඊළඟ මාතෘකාව නිමිත්ත කම්ම වගේ සියුම් වෙනස්තා තියෙනවා. ඒකයි බුදුරජාණන් වහන්සේ වෙනමම මාතෘකා තියලා මේ දේශනා කරලා තියෙන්නේ. කාටවත් බේරෙන්න බැරි වෙන්න අකුසලයක් සිදු වෙනවා නම් ඒ කාන්තයෙන් කර්ම රැස් වෙනවා නම් බුදුරජාණන් වහන්සේගේ කර්ම විෂය පිළිබඳ දත් ඥානයෙන් උන්වහන්සේ ඒ සියුම් තැන් පවා දැක්කම් මේ තැනදි සත්වෝ කර්ම කරගෙන අපායවල් වල දුක් විඳිනවා කියලා. දැන් අර බුදුරජාණන් වහන්සේගේ දිවස ගැන දෙවෙනි මධ්‍යම රාත්‍රියේ තමන් වහන්සේ උපදවගත්තු දිබ්බ චක්ෂර විඥානය ගැන කියනකොට අහලා ඇති මේ අකුසල විපාක කරලා මේ කුසල විපාක කරලා සත්වයෝ සුගති දුගති දෙකේ සැප සම්පත් විඳිනවා මම මේ දිබ්බ චක්ෂුර විඥාණයට හොඳට අරමුණු වෙනවා කියලා. ඉතින් බුදුරජාණන් වහන්සේ දැක්කා මෙන්න මේ කියපු හැම ක්‍රමයෙන්ම සත්වයෝ අකුසල කර්ම කරගෙන අපායේ දුක් විඳින සත්වයෝ උන්වහන්සේගේ නුවණට දැක්කා. ඒ නිසායි මේ හැම ක්‍රමයක්ම මේ දේ කළත් අපායේ උපදිනවා කියන එක බුදුරජාණන් වහන්සේ මේ දේශනා කළා තියෙන්නේ. ඊළඟට නිමිත්ත කම්මං කියන එකේදී දක්වන්නේ නිමිත්තං කරෝති. නිමිත්තක් කරනවා. අක්කින් වා නික්කි පිස්සාමි. ඇස හරි පියනවා. බමුකං වා උකිපිස්සාමි. ඇස් බැම්ම හරි ඔස්සනවා. සීසං වා උකිපිස්සාමි. හිස හරි ඔස්සනවා. තේන නිමිත්තේන ඒ නිමිත්තෙන් තං ජීවිතා වෝරෝපේති ඔහු ජීවිතයෙන් තොර කරවේයි. තේන නිමිත්තේන තං ජීවිතා වෝරෝපේති ඒ නිමිත්තෙන් ඔහු ජීවිතයෙන් තොර කරනවා නම් උබින්නම් පානාති පාතෝ දෙන්නටම පානාති පාත වෙනවා. තන් නිමිත්තං පුරේවා පංචාවා ඒ නිමිත්තට පෙර හරි පසුව හරි ජීවිතාවෝරූපේති ජීවිතයෙන් තොර කරනවාද මූලට්ටස් අනාපත්ති මුල් කෙනාට අනාපත්ති වදකස් ආපත්ති වදක කෙනාට ආපත්තිය වෙනවා. ඒක මෙහෙමයි වෙන්නේ.
ඔක සියුම්ම ගලප ගන්න. අපි කියමු හමුදාවක්ම ගන්නක උදාහරණයට. හමුදාවේ නීතියක් තියෙනවා, දැන් සාමාන්‍ය සිරිතක් තියෙනවා. යම් හේකින් අසවල් අහසෙට අසවල් විදිල්ල තැබුවොත් ඒ වෙලාවල සියලු දෙනාම මේ පියවර ගන්න ඕනේ. මෙහෙම කල්තියා කරපු දේවල් ටිකක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේ වෙඩිල්ල තියෙන කෙනා නෙවෙයි මේ සංකේත නිමිත්ත කරන්නේ. හමුදාවෙම පෙරපටන් පවතින නීතියක් මේක. යම් හේකින් කොඩියක් ඉස්සුවොත් අනිවාර්යයෙන් වෙඩි තියන්න ඕනේ. කොඩිය පාත් කළොත් අනිවාර්යයෙන්ම වෙඩි තියෙන එක නතර කරන්න ඕනේ. ඔය වගේ යම් කිසි දේවල් තියෙනවා කියන්නේ නීති රීති ටිකක් යම් කිසි කාලයක් තිස්සේ එන. එතකොට දැන් මේ අනකරපු කෙනා, දැන් මේ කොඩිය උස්සන කෙනා, එයා අර පිරිසට කියලා නැහැ මම මේ කොඩිය ඉස්සුව අනිවාර්යයෙන් වල වෙඩි තියන්න කියලා කියලත් නැහැ. ඊළඟට එයා ඒක පනෝප නීතියකුත් නෙවෙයි. මීට ගොඩාක් ඉස්සර වෙලාවම හමුදාවේ එන නීතියක් ඒක. සේනාංකාධිපති කොඩිය ඉස්සුවොත් යම් සංඥාවක් කළොත් අනිවාර්යයෙන් වෙඩි තියන්න ඕනේ කියන එක. ඉතින් මෙයා කිසි දෙයක් කළා නැහැ. නමුත් මෙයා අර කොඩිය උස්සනවා, අර සංඥාව කළා නම් අර ටික වෙඩි තියමු ගාම අර සංඥාව කරපු කෙනාට පානාතිපාත අමුසලේ සිද්ධ වෙනවා. දැන් කෙනෙක් කියන්න පුළුවන් මම කොඩිය ඉස්සුවා විතර මම අර කරලත් නැහැ, මේ කොඩිය ඉස්සුවොත් ඔය අය වෙඩි තියන්න කියලා මම කවදාවත් කියලත් නැහැ. ඊළඟට මේ කොඩිය ඉස්සුවොත් අනිවාර්යයෙන්ම මැරෙනවා කියන නීතිය මම පනෝපයකකුත් නෙවෙයි. ඒක ස්වභාවයෙන්ම තියෙන එකක්. ඉතින් එහෙම හිතලා අර කට්ටියට වෙඩි තියන්න මරණ චේතනාවෙන් කොඩිය ඉස්සුවා නම් අර කට්ටිය වෙඩි තියලා මරපු ගාම පානාතිපාත කුසලේ අර කොඩිය උස්සපු කෙනාට සිද්ධනම උදාහරණයක් ගත්තේ. ඒ වගේ සිද්ධිය දිනදා ජීවිතේ සිද්ධ වෙන්න පුළුවන්. ඔව්, එදිනදා ජීවිතෙත් අපට ඔය වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් එවැනි දෙයක් සිද්ධ වුණොත් නිමිත්ත කර්මයක් කළොත් කෙලින්ම කියන්නත් පුළුවන් මම මේ ඇහි බැම්ම ඉස්සුවොත් ඇහැ ගැහුවොත් ඔයා ටක් ගාලා අසවල් කෙනා මරන්න කියලා එහෙම කරලා ඒ ඇහැ ගහලා ඒ ඇහි බැම්ම උස්සලා ඒ නිමිත්ත කළා නම් ඒ නිමිත්ත කළ ඇසිල්ලෙහිම කියපු විදිහට මරණයටපත් කළා නම් ඒත් පානාතිපාත වෙනවා. යම් හේකින් ඒ කියපු නිමිත්තට පෙර හරි පසුව හරි නම් අර අන ලබන අය පානාතිපාතය කරන්නේ. එහෙම වුණොත් නිමිත්ත කරපු කෙනාට පානාතිපාත අකුසලයේ සිද්ධ වෙන්නේ නැහැ. ඔය තමයි නිමිත්ත කම්මන් කියන මාතෘකා. දැන් මාතෘකා 29ක් සාකච්ඡා කළා. දැන් ඔය කියපු මාතෘකා 29 දැන් බුදුරජාණන් වහන්සේ මේ පානාතිපාත අකුසලයේ සිද්ධ වෙන්න පුළුවන් සියුම් සියුම් ක්‍රම සියල්ලම මේ මාතෘකා 29ට ඇතුළත් කළා. මේ මාතෘකා 29ට ඇතුළත් නොවන අතීතේවත් අනාගතේවත් වර්තමානේවත් සතෙක් ඝාතනය කළ හැකි අපාය යන කිසිදු ක්‍රමයක් ඇත්තේ නැහැ. සියලුම සියුම් ක්‍රම සියල්ල මේ මාතෘකා 29 ඇතුළත බුදුරජාණන් වහන්සේ දාලා තියෙනවා. මේ තමයි සරවත්ඥන් වහන්සේගේ සරවත්ඥ ඥානයෙන් බලලා දේශනා කරපු දේශනාව. එතකොට ඔය කියපු මාතෘකා 29 අපි ගොඩාක් කරුණු සාකච්ඡා කළා. එතකොට මේ මාතෘකා 29ට අමතරවත් තව කාරණා කීපයක් අපි විඥාමය ප්‍රයෝග. දැන් මේ මාතෘකා 29ට අයිති නැති ප්‍රයෝග මතක ඇති නේ. විඥාමය ප්‍රයෝග ගැන කතා කළා. එරුදිමය ප්‍රයෝග ගැන කතා කළා. මතකද? මේ ඉස්සරලා කතා කළා ඒ වගේ. එරුදිමය ප්‍රයෝග වලින් සත්ව මරණ හැටි. ඊළඟට විඥාමය ප්‍රයෝග නානාවිද නව තාක්ෂණික යන්ත්‍ර මන්ත්‍ර ගුරුකම් එවගෙන් සත්තු මරණ හැටි ගැන සාකච්ඡා කළා. ඒ හැම ක්‍රමයකින්ම සතෙක් මැරීම තුළ පානාතිපාත අකුසල සිද්ධ වෙනවාග අපි මුල් මාතෘකාවලදී මුල් දේශනාවල සාකච්ඡා කළා. එතකොට මේ ප්‍රධාන මාතෘකා 29ක් ඒ විඥාමය ආදී ප්‍රයෝග ඇතුළත් මාතෘකා 6ක් කියන මෙන්න මේ මාතෘකා 35 බුදුරජාණන් වහන්සේ පානාතිපාත ශික්ෂාපදය විවරණය කරන්න තබලා තියෙනවා. දැන් මේ පින්වතුන් මේ මාතෘකා 35ම අහලා තියෙනවා. ඉතින් ඔය මාතෘකා 35 හොඳට මතකයි නම් ඔය මාතෘකා 35 කියපු කාරණාවල තියෙන න්‍යාය මතකයි නම් ඒ සාරාංශය මතකයි නම් එතන ලස්සන න්‍යායක් තමයි හැමසිස්සෙම සකස් වෙවි එන්නේ. අන්න එකට කියනවා ණය ක්‍රම කියලා මේ සම්බුද්ධ ශාසනේ. බුදුරජාණන් වහන්සේ එක මාතෘකාවක් දේශනා කළා නම් සරියුත් ශාසනෙට පුළුවන් අනිත් මාතෘකා ටිකම විස්තර කරන්න. මොකද පළවෙනි මාතෘකාවේ තියෙන ණය ක්‍රමයේ ගත්තොත් උන්වහන්සේ ඉතුරු මාතෘකා සියල්ලම විස්තර වශයෙන් ණය ක්‍රම දහස් ගණනින් දේශනා කරන්න පුළුවන්. ඒ
උන්වහන්සේට විශාල ණය දැනීමේ ඥානයක් තිබ නිසා. ඒතරක් නෙමෙයි පටිසම්භිදා ඥාන තියෙන උතුමන්ටත් ඕක පුළුවන්. මාතෘකා ටික බුදුරජාණන් වහන්සේ දුන්නා නම් ඔය කියපු ණය ක්‍රම ටික උන්වහන්සේට කියන්න පුළුවන්. මේ මොකද අර්ථ පටිසම්භිදාව උන්වහන්සේ ගාව තියෙන නිසා. ධර්ම පටිසම්භිදාව උන්වහන්සේ ගාව තියෙන නිසා. නිරුත්ති පටිසම්භිදාව හා පටිභාන පටිසම්භිදාව තියෙන නිසා. එතකොට මෙන්න මේ කියපු මාතෘකා 29 හර මුලින් කියමු මාතෘකා 6ත් එක්ක මාතෘකා 35. ඊළඟට පානෝ කියන ප්‍රාණියා පිළිබඳ කරපු දීර්ඝ කතාව. ඊළඟට පානස්පාද චේතනාව ගැන, වදක චේතනාව ගැන කරපු කතාව. ඒ චේතනාවේ යුක්ත පුද්ගලයා ගැන කරපු කතාව. ඊළඟට මේ කරපු මාතෘකා 35 තුල කියපු ක්‍රම දහස් ගණනක්. සමහර වෙලාවට හරියට බැලුවොත් ලෝකෙත් එක්ක සංසදලා බැලුවොත් ක්‍රම ලක්ෂ ගණනක්. මේ මාතෘකා 29 ඇතුළට බුදුරජාණන් වහන්සේ ඇතුළත් කරලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධව මොනවා හරි ඔය කරපු කතාව පිළිබඳ දැනගන්න තියෙනවා නම් දැන් ඉතින් අහන්න අවස්ථාවක් තියෙනවා. ඊළඟට අපිට තියෙන්නේ අනාපත්‍ය වාරිය ගැන සාකච්ඡා කරන්න. ඒ කියන්නේ පානාතිපාත අකුසලය සිද්ධ නොවන ආකාර පිළිබඳ සාකච්ඡා කරන්න තමයි ඊළඟට තියෙන්නේ. ඉතින් මේ කියපු මාතෘකා 29 පිළිබඳව 35 පිළිබඳව මොනවා හරි සැකයක් සාංකාවක් තියෙනවා නම් දැන් අහන්න බලන්න. දැන් ඔය කියපු මාතෘකා 29ම උද්දේශ අනුද්දේශ වේදෙන් වැඩි වෙලා යනවා. දැන් ඔය අර මුලින් මම ධම්මෝපහාර ගන්ධෝපහාර ඔය ඔක්කොම උද්දේශ අනුද්දේශ වේදෙන් වැඩි කරගන්න. කෙනෙකු උදෙසානම් සද්දේ එළෙව්වේ දැන් පිරිසක්ම එනවා පාරේ. පිරිසක්ම පාරේ එනකොට මරන්න ඕනේ එක්කෙනා. එක්කෙනෙක් මරන්න තමයි එකපාරම භයානක සද්දයක් කරගෙන පරිින්. හැබැයි මේ පිරිසේ ඉන්න ඔක්කොම ටික මැරිලා වැටුණොත් එයාට පානාතිපාත සිද්ධ වෙන්නේ තමන් අරමුණු කරපු කෙනාට විතරක්ගේ මරණයෙන්, අනිත් අයගේ මරණයෙන් ඔහුට පානාතිපාත වෙන්නේ නැහැ. අරමුණු කරන කෙනා ජීවත් වෙලා වෙන කෙනෙක් බය වෙලා එතන හිටපු හෘද රෝගියෙක් බය මැරිලා වැටුණා නම් ඒත් පානාතිපාත වෙන්නේ නැහැ. ඒ උද්දේශ වශයෙන් අනුද්දේශ වශයෙන් කවුරු හෝ මැරේවා කියලා එකපාරම බය සම්දයක් ඔය කියපු ටිකේ ලෙව්වා නම් ඔය මාතෘකාවලින් කියපු ක්‍රමයක් කවුගේ හෝ මරණයෙන් අම්මා තාත්තගේ මරණයෙන් ආනන්ද හරියත් කාගේ හෝ මරණයෙන් පානාතිපාතය සිද්ධ වෙනවා. එතකොට මෙතන තව ලොකු ධර්ම කාරණයක් අපිට තියෙනවා. පින්වත් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙන්න මේ කියපු හැම ක්‍රමයෙන්ම සතෙකුට දුක් ඉපදවීමේදී දැන් භික්ෂුන් වහන්සේලාට තියෙනවා සතෙකුට දුක් ඉපද ක්‍රමය. මේ කියපු ක්‍රම ටික යොදනකොට මුන්වහන්සේලාට දුෂ්කට අවතක් වෙනවා. සතාට දුක ඉපදවීමේදී මරණ ඉස්සර වෙලා සතාට දුක ඉපදවීමේදී උන්වහන්සේලාට තුලසි අවතක් වෙනවා. සතාගේ මරණය තමයි උන්වහන්සේලාට අවත සිද්ධ පරාජික හරි එහෙම නැත්නම් පාචිත්‍ය හරි ආපත්‍ය සිද්ධ වෙන. මිනිස්සෙකුගේ මරණයෙන් පරාජිකාව සිද්ධ වෙනවා. ඒ වගේම තිරිසන් සතෙකු යක්ෂ ප්‍රේත ආදීන්ගේ දේව ආදීන්ගේ මරණයෙන් උන්වහන්සේලාට පචිතිය අවතක් සිද්ධ වෙනවා. කොහොම හරි මෙන්න මේ කාරණේ තුල මරණය සඳහා වදක චේතනාවෙන් අකුසල සිතේනකින් මේ කියපෝ දහස් ගණන ක්‍රමවලින් යම් උපක්‍රමයක් යොදලා ඒ සතා මරණයටපත් නොවි ඔහුට යම් දුකක් උපදිනවා යම් වේදනාවක් උපද්දවනවා නම් ඔය කියපු ක්‍රමවලින් ඒ කාන්තේම්ම පානාතිපාත අකුසලයේ සිද්ධ නොවුනට අර කියපු අකුසල විපාකෙ සිද්ධ වෙනවා. ඒ කියන්නේ සතෙකුට මරන්න ගැහුවා නම් නොමරුණාට ගහපු අකුසලේ සසර ගමනේ කොතනක හරි අපට විඳින්න සිද්ධ වෙනවා. මොකද අපි ගැහුවේ පානාතිපාත චේතනාවෙන්. ඒ කියන්නේ වදක චේතනාව. ඔය පානාතිපාත චේතනාව කියලා කියන්නේ වදක චේතනාව. පානාතිපාත වදක චේතනාව. ඒ වදක චේතනාව පානාතිපාත චේතනාව මේව එකට මිශ්‍ර වෙච්ච චේතනාව තමයි පානාතිපාත චේතනාව කියලා කියන්නේ. ඒක සතෙක් මැරීමේ ආසාව, සිතෙක් මැරීමේ ඒ චේතනාව පිළිබඳ කතන්දරේ මම හිතන්නේ මේට ඉස්සෙල්ලා අපි දේශනාවක විස්තර වශයෙන් සාකච්ඡා කළා පානාතිපාති කියන මාතෘකාව යටතේ. හොඳයි, කොහොම හරි ඉතින් ඔබ පිළිබඳ සැකයක් තියෙනවද? ගැටලුවක් සංඛාවක්. එහෙමනම් දැන් පානාතිපාතා වේරමණී කියනකොට ඔන්න ඔය කියපු මාතෘකා 35ම තමයි සමාදන් වෙන්නේ. දැන් එතකොට සාමාන්‍ය කෙනෙකුගේ දැන් මේ දේශනාව අහපු දැන් මේ දේශනාව දන්න මේ ක්‍රම දන්න කෙනාගේ පානාතිපාත ශික්ෂාපදේ ආරක්ෂා කිරීමලත්
මේ මොකවත්ම දන්නේ නැතුව පානාතිපාත සමාදන් වෙලා රකින්න කෙනාගේ කුසලේ අහසට පොළොව වාගේ වෙනස්. මොකද මොකවත්ම දන්නේ නැති කෙනාට පානාතිපාතේ රකින්න දෙයක් නැහැ. එහෙනම් බොහොම චුට්ටයි යාට රකින්න තියෙන්නේ. දැන් මේ මාතෘකා 35 ක්‍රම දහස් ගණන දන්න කෙනාට රකින්න ගොඩක් තියෙනවා. එමනම් එයාගේ සීලය ගොඩාක් ලොකුයි. දැන් උපසම්පදා ස්වාමීන් වහන්සේ ළඟගේ සීලේ 9 කෝටි ගණක් සංවර සීලේ කියන්නේ ඕවා තමයි. දැන් මේ ගැන දන්නේ නැති ගිහියට දැන් එක සිල් පදයක් මම මේ ගත්තේ. දැන් පාරාතිපාසික්ෂා පදයේ ගැන දන්නේ නැති කෙනාට රකින්න තියෙන චුට්ටයිනේ. එයාට තියෙන්නේ අවස්ථා කිහිපය. එයා දන්න අවස්ථා ටික විතරයි රකින්න. ඒතකොට එයාගේ සීලේ 1යි 2යි 3යි. දැන් මේ ක්‍රම දහස් ගන්න දන්න කෙනාට දහස් සීලයක් තියෙනවා රකින්න. පාරාතිපාත අයරමණී කියපු ගාන එයාට දහස් ගණනක් සිල් පද තියෙන මේ එක එක ක්‍රමයක් එක එක සිල් පදයක්. එතකොට එක එක ක්‍රම ගත්තාම දහස් ගණනක් රකින්න තියෙන. එතකොට එයාගේ සීලේ දහස් ගණනක් ආනිසංස විපාක වාර තියෙන සීලයක්. දහසක් සංවර සීලයක් එයා රකින්නේ. පාරාතිපාතේ කිව්වට එයා සිල් පද පහක් නෙමෙයි රකින්නේ දහස් ගණනක් සිල් පද ඒ ගිහි ආරක්ෂා කරන. එතකොට එයාගේ සීලය අති ශ්‍රේෂ්ඨයි. අනිත් සියලුම පාරාති ගිහියන්ගේ සීලයට වඩා අර පුද්ගලයාගේ සීලේ උපසම්පදා ස්වාමින් වහන්සේ නමක් රකින්න පංච සීලේ උපසම්පදා ස්වාමින් වහන්සේ නමකගේ නව කෝටි ගාන සංවර සීලේ ඇතුළත් මේ පානාතිපාත ශික්ෂා පදයට අයිති ඒ ක්‍රම දහස් ගන්නම දන්න කෙනා රකින්නවා නම් එයාගේ සීලේ ඒ වගේ ශ්‍රේෂ්ඨ වෙනවා. එනිසා මේවා දැනගැනීමේ වටිනාකමත් ඕකයි. එතකොට මේක දන්න දැන් මේ උපාසකම්මලා මේක අහලා හොඳට දන්නු. දැන් ඔයාලා අද ඇවිල්ලා සීල සමාදන් වුණොත් සිකුරාදා දවසේ සීල සමාදන් වුණාම මේක දන්නේ නැති මිනිස්සුත් ඇවිල්ලා සීල සමාදන් වෙනවා. එයාලා තියෙන සිල්පද 10යි රකින්න. හැබැයි මේක දන්න අම්මලාට සිල්පද දහස් ගණනක් රකින්න ඔයාලා. එතකොට අර අම්මලාට වැඩි අර අම්මගේ සීලේ අති ශ්‍රේෂ්ඨයි. ඒ අම්මා පූජනීයයි. එනිසා අනිත් අය ඒ අම්මට වැඳිය යුතුයි. මොකද එයාගේ සීලේ ගොඩාක් වැඩි. අනේලගේ සීලේ තරම් ශ්‍රේෂ්ඨ නැහැ. ඒකයි බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ගවරැළ දකින්න රකින්න කෙනා ගවරැළ ගැන දන්නේ නැත්නම් එයාට ගවරැළ රකින්න බෑ. ගවයෝ ගැන දන්නේ නැත්නම් ගවයෝ ගාන දන්නේ නැත්නම් ගවයෝ ගාන දන්නේ නැති කෙනාට ගව ගැන රකින්න බෑ. ඒ වගේ සීලේ සිල්පද ගාන දන්නේ නැති සීලේ ගැන අවබෝධයක් නැති කෙනාට රැකිය යුතු තැන් දන්නේ නැති කෙනාට සීලේ රකින්න පුළුවන්කමකුත් නැහැ. ඒ නිසා මේ සිල්පද දැනීමේ වටිනාකම ඔය තරම්ම වැඩි. ඔය තරම්ම ආනිසංසදායකයි. ඔය තරම්ම කුසල් පිළිනවා. දැන් බලන්නකො රකින්න ගොඩක් තියෙනවානේ. හැබැයි ඔය එකක්වත් රකින්න අමාරු නෑනේ. දැන් ඔය කියපු දහස් ගණනක් ක්‍රම අපිට රකින්න අමාරු නෑනේ. කියන්නකො මොකක්ද අමාරු කියලා ඔය කියපු එකේ රකින්න. මල් ලේසි ක්‍රමය කියලා දෙන්න. දැන් ඔය කියපු ක්‍රමවල ඔය ඔක්කොම එකවර රකින්න නෑ. ඔය කියපු ඔක්කොම එකවර රකින්න නෑ. දැන් සතෙක් මරන්න සමහරලාට අපිට හිතෙන්න පුළුවන් පීයකින් ගහලා මරන්න හිතෙන්න කියන්නේ. එතකොට තියෙන්නේ මේ සාමන් කියන මාතෘකාව යටතේ රකින්න විතරනේ. අර කියපු ක්‍රම දහස් ගණන මෙතෙන්ට අදාළ නෑ. ඒ නිසා ඔය සිල්පද දහස් ගණනක් රැක්කා කියලා ඔක බරක් නෙවෙයි. හරිම ලේසි ඊට පස්සේ රකින්න. හිත දන්නවා මේ කියපු ක්‍රම එකකටවත් අනුව සිද්ධ නොවුන නිසා මට මෙතන අකුසලයක් නැහැ කියන එකත් මෙතන අකුසලයක් සිද්ධ වෙනවා කියන එකත්. එතකොට ආපහු ආයතී සංවරයේ පිහිටීමක් සිද්ධ කරන්න පුළුවන්. සමහර අය ඉන්නවා දැන් මේ ක්‍රම ගැන දන්නේ නැති අය පානාතිපාතික්සාවද දුසින් ගණන් කඩනවා. නැවත නැවත කරනවා. මොකද එයා හිතා ඉන්නවා මම පානාතිපාතේ රකින්නවා කියලා. ඉතින් නැවත සිල් සමාදන් වීමක් නැහැ. හැබැයි මේ ක්‍රම ටික බුදුරජාන් වහන්සේ දාලා හැම ක්‍රමයක්ම දන්න කෙනා පොතනින් හරි කැඩුණොත් අග්ගාලා බහු ආයති සංවරයෙන් පිටලා සීල පිරිසිදු කරගන්න. එතකොට එයාගේ සීලය හැමතිස්සෙම පිරිසිදුයි පවතින්නේ. ඒකයි ਸਰව සම්පූර්ණ කොට සීල් පද දැනීමේ තියෙන වටිනාකම. එහෙනම් ඉතින් අනාපත්‍ති වාරයේ ඊළඟ දේශනාවට තබන්න. ඒකෙත් ගොඩක් කාරණා කියලා දෙන්න තියෙනවා. සිල්පද පානාතිපාත අකුසලයේ සිද්ධ නොවන ආකාර තමයි ඊළඟට අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ. දැන් මේ සාකච්ඡා කළේ පානාතිපාතයේ සිද්ධ වෙන ආකාර. සානාතිපාතයේ සිද්ධ නොවන ආකාර ඊළඟට අපිට කතා කරන්න තියෙන හැම ශික්ෂාපදයකම තියෙන සප්ත දස ආකාරය පිළිබඳව.
පානාතිපාත අදින්නාදාන ඔය හැම ශික්ෂාපදයකම තියෙනවා සප්තදසාකාරය කියලා එකක්. ඒ සප්තදසාකාරය හරියට ජීවමාන බුදුරජාණන් වහන්සේ හා සමානයි. ලස්සන ගාථාවක් තියෙනවා මට ඒක මතක නෑ. යමෙක් මේ සප්තදසාකාරය දන්නේ නැත්නම් සිල්පදයක ඔහුට කවදාවත් ඒ සිල්පදය ගැන විනිශ්චයක් කරන්න බැරි. යමෙක් මේ සිල්පදයේ සප්තදසාකාරය දන්නවා නම් ජීවමාන බුදුන්සේ වැඩ ඉඳගෙන ඒ සිල්පදයේ පිළිබඳ විනිශ්චය කරන්න පුළුවන්. ඒ නිසා ඒ සප්ත සාකාරය ගැන ඊළඟට අපි සාකච්ඡා කරන්න ඕනේ. හොඳයි, ඉතින් එහෙමනම් මේ පින්වත්තුන් සියලු දෙනාම සිසතන් තුල අසීමිත සැනසෙල්ලක් ඇති කරගෙන අදත් මේ නිවන් මඟ දහම් පන්තියට එකතු වෙලා අපි අපායට යන්න පුළුවන් නානාවිද ක්‍රම අතරට අපි අපායෙන් වැළකෙන්න අවශ්‍ය කාරණා පින්වත්නි මේ සම්පූර්ණ කළේ. දැන් අපිට සිල් රකින්න ගොඩාක් තියෙනවා. හැබැයි මේ සිල් රකින්න ගොඩාක් තිබ්බා කියලා වෙනදට වඩා බොහෝම පහසුවෙන් මේ වගේ අකුසල් සිද්ධ නොවී අපිට සීලය ආරක්ෂා කරගන්න පුළුවන්කමක් ලැබුණා. ඒ වගේම අපේ සීලය බුදුම විදිහට ශ්‍රේෂ්ඨ වුණා, දියුණු වුණා, තියුණු වුණා. අපේ සීලය උත්තම වුණා. අපි සමාදන්ව ගන්න පංච සීලය සිල්පද පහකින් නැවතින්නේ නැතුව ඒ පංච සීලය ක්‍රම දහස් ගණනින් ලක්ෂ ගණනින් යුතු සීලයක් බවට පත් වුණා. එතකොට ඒ සීලය බොහොම බල සම්පන්නයි. එවැනි කෙනාගේ සීලය අර්ථ සම්පන්නයි. එවැනි කෙනාගේ සීලය ඒ කාන්තේම සතර අපා දුක්ගිනි නිවන සීලයක්, සුගති සැප සම්පත් ගෙන දෙන්නා වූ සීලයක්. එවැනි කෙනාගේ සීලය බල සම්පන්න නිසා මෙක්මනින් චිත්ත සමාධියට ගන්නවා. ධර්ම අවබෝධයට අවශ්‍ය ප්‍රඥාව මේ සීලය පිළිබඳ අවබෝධයෙන් නොමතකම ලැබෙනවා. ඒ නිසා සීල සමාධි ප්‍රඥා කියන මේ උතුම් සම්පත්‍ය උපදව ගන්න පාරමී ගුණධම් පුරන්ද සත්‍තිස් බෝධිපාක්ෂික ධර්ම උපදව ගන්න මේ සීලය පිළිබඳ දැනගෙන ගත්තා වූ කාරණා පින්වත්නි අපට පුදුම විදියට වටිනවා. දැන් නිවන් මඟ පාරිපන්තියේ තුලින් නිරුත්ති පටිසම්භිධාවට පාරමී පිනුවා වගේ අර්ථ පටිසම්භිධාවට ධර්ම පටිසම්භිධාවටයි මේ පාරමිතා පිරුවේ. ඒ නිසා යම් ධර්ම කාරණයක් යමෙක් දේශනා කළා නම් ලෝතුරා සම්මා සම්බුදුරජාණන් වහන්සේ පානාති පාතා වේරමණී කියනවනව මේ ඉගෙනගත්තෝ ක්‍රම දහස් ගණන් ලක්ෂ ගණන් පින්වත්නි අපේ නුවණට හරියට පුන්සඳ මඩලක් වගේ වැටහි වැටහි තේරි තේරි නුවණ පහළ වෙන මහා පුදුම ප්‍රඥා පාරමී ගුණයක් මේ පිරුවේ. මේ ගෞතම බුද්ධ ශාසනය අපිට නිවනින් සැනසෙන්න බැරි වෙලා අනාගත සම්බුද්ධ ශාසනයකට ගියා නම් ඒ සම්මා සම්බුදුවරුන්ගේ බුදුමයින් වචන පිට වෙනකොටම මේ ගෞතම බුද්ධ ශාසනය ගැන ගත්ත මේ අර්ථ ධර්ම අපට මතු වෙලා එනවා. මහා රහත් භාවයකට පත් වෙනකොට පටිසම්පදා ඥාන ලැබෙන පාරමිතාවත් පිරුණා. අපටත් මේ උතුම් කුසලය සංසාර දුක්ගිනි නිවාගෙන අර්ථ ධර්ම නිරුත්ති පටිභාන කියන මේ සතර පටිසම්භිදා ඥාන සහිතවම මහා රහත් භාවයකට පත්ව මුළු ලෝකයත් බබළුවලා ධර්මයේ අර්ථ රසත් බලලා සාන්ත සුන්දර අමා මහ නිවන් රසයත් වලදා ගන්නට ශක්තියක්ම වේවා, බලයක්ම වේවා, පාරමිතාවක් බවටම පත් වේවා වේවා කියලා පැතුම් සබා ගන්න මේ පින්වතුන් සියලු දෙනාටම ඒ සේම සිද්ධ සිද්ධ කර ගන්නට ශක්තිය බලේ වාසනාවත් උදාපත් වේවා කියලා අපි මෙස් සිටින් ආශිර්වාද කරනවා, වන්දනා කර ගන්න. අභිවාදන සීලෙස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිඤ්ඤතෝ.